හරිතිං අද අරං ඇල තියන්නේ මැකනිකල් කීබෝඩ් රිව්වක් ඉතිං අපේ විඩියෝටිට බල මේ මැකනිකල් කීබෝඩ්ස් මොනවද කියලා නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරි ඉතිං අපේ පලවෙනි කීබෝඩ්ඩක විදිහට වාලට බලාගන්න පුළුවන් මෙන්න මේ ගැලක්ස් බ්‍රන්්ඩ කීබෝඩ්ඩම් මේක ඉතිං වාල්ට පෙන ඇති ගොඩක් හොඳ විදිහට මේක තියන තිං ලෙන් රයිටන් ජස්ල දෙන්නකටම මේ පාවිච්චි කරන පුළුවන් කියලා තියෙන වගේම මේ වගේ කන්ෆටබල් කීබෝඩ්ඩක් විදිහට මේක වාට පෙන ඇති ඉතිං සාන්ටික බරයි බොක්ස ගනන් ඉතින් කීබෝඩ් නෙච් ලොකු බරක් නැහැ ඉතිං පිටි පස්ස වාලට බලාගන්න මේ වගේ ගොඩක් විස්තර ටිකක් දාලා තියෙනවා ඉතිං වාලට පෙන ඇති ඉතිං මේ තමයි අපේ පළවෙනි කීබෝඩ් එක ඉතිං අපි බලමු අපේ ඊළඟ කීබෝඩ් එක මොකක්ද කියලා. ඉතින් මේක ඇවිල්ලා JEDEL බ්‍රෑන්ඩ් එකේ කීබෝඩ් එක. ඉතින් JEDEL K103 කියන කීබෝඩ් තමයි මේක. ඉතින් ඔයාලට වෙන ඇති මේකත් මැකනිකල් කීබෝඩ් එකක් තමයි. ඉතින් ඔයාලට වෙන ඇති මේ වගේ පිටිපස්සේ ඔයාලට මේ කීබෝඩ් එක ගැන ෆොටෝස් ටිකක් වගේම කීබෝඩ් එකේ විස්තර ටිකක් දාලා තියෙනවා. හරි. ඉතින් අප බලමු අපේ ඊළඟ කීබෝඩ් එක. ඉතින් මේක ඔයාලට එන්නේ මිෂන් බ්‍රෑන්ඩ් එකෙන්. ඉතින් මේකත් ෆුල් සයිස් මැකනිකල් කීබෝඩ් එකක්. මේක මොඩල් එක ඇවිල්ලා MK.2.7 Pro කියන මෙන්න මේ කීබෝඩ් එක. ඉතින් ඔයාලට මේ ඇති මේක තමයි ඔයාලට බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ ඇති මේ විදිහට කීබෝඩ් එක ෆොටෝ එකක් වගේම කීබෝඩ් එකේ විස්තර ටිකක් මෙතන දාලා තියෙනවා. ඉතින් ඔයාලට පේන ඇති ලං කරලා බලුවා. හරි ඉතින් මටික්මට අපි කීබෝඩ් ටික කරගෙන මොකද ගොඩක් කීබෝඩ්ස් තියෙනවා. ඉතින් ඔයාලට මේ පැත්තේ බලා ගන්න පුළුවන් ගොඩක් කීබෝඩ්ස් තියෙනවා. ඉතින් Logitech වගේ බ්‍රෑන්ඩ් වල. ඉතින් බලමු ඊළඟ කීබෝඩ් එක. ඉතින් මේක ඇවිල්ලා Red Dragon කියන බ්‍රෑන්ඩ් එකේ කියන කීබෝඩ් එකක්. ඉතින් ඔයාලට පොඩ්ඩක් ඉතින් ටිකක් වෙනස් ලුක් එකකට කැමති ඔයාට ගොඩක් හොඳ කීබෝඩ් එකක්. ඉතින් ඔයාලට වෙනදී කී කැප්ස් ටික අපිට මේව ගලවලා ඔයාලට අවශ්‍ය විදිහට මේක හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙනදී මේකත් ගොඩක් හොඳ කීබෝඩ් එකක්. හරි බලමු අපේ ඊළඟ කීබෝඩ් එක. ඉතින් ඔයාලට වෙන ඇති මේකත් JEDEL බ්‍රෑන්ඩ් එකේ මේක කීබෝඩ් එක. මේක white කීබෝඩ් එකක්. ඉතින් ඔයාලට වෙන ඇති මේ විදිහට තියෙන මේක. ඉතින් අපි බලමු පොඩ්ඩක් මේක එළියට අරගෙන කොහොමද අපිට මේ කීබෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් බලමු. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට තමයි ඔයාගේ රට මේ කීබෝඩ් එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් white කීබෝඩ් එකක්. ඉතින් අපි බලමු ඉතින් අපේ ඊළඟ කීබෝඩ් එකත් හරි අපිට ඊළඟට හම්බෙලා තියෙන්නේ මෙන්න මේ Fantech Atom කියන මේ කීබෝඩ් එක. ඉතින් ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ කීබෝඩ් එකක් මේකත්. ඉතින් ඔයාලට කීබෝඩ් ෆොටෝ එකක් ඒ වගේම මේ වගේ black and grey combination එක තමයි මේකේ කීස් ටික ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට මේකේ කීස් ගැන මෙතන විස්තර ටිකක් දාලා තියෙනවා. ඉතින් මේකත් ඇවිල්ලා ගොඩක් හොඳ කීබෝඩ් එකක්. ඉතින් මේ හැම එකම ප්‍රයිස් මම ඔයාලට වීඩියෝ එකේ යටින් දානවා. ඉතින් අපි බලමු අපේ ඊළඟ කීබෝඩ් එක. අපි මේ පැත්තෙන් පටන් ගමු. ඉතින් මේ ඇවිල්ලා අපි කලින් කතා කරපු Fantech Atom කීබෝඩ් එකේම අපිට මේ කීබෝඩ් එකේ ඔයාලට වෙනදී මේ කීබෝඩ් එක වෙනස. ඉතින් මේ කීබෝඩ් එක පොඩි මේ කීබෝඩ් එක ලොකු. ඉතින් වෙනස තමයි මේකට ඔයාලට මේ කීබෝඩ් එකේදී ඔයාලට නම්බර් පෑඩ් එක හම්බෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ කීබෝඩ් එක ගත්තොත් ඔයාලට නම්බර් පෑඩ් එකත් එක්කම හම්බෙනවා. ඉතින් ඔයාලට පේන ඇති විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් නම්බර් පෑඩ් එකත් එක්ක මේ කීබෝඩ් එක. මේකත් ඉතින් අර වගේම තමයි. ඉතින් විස්තර ටික දාලා තියෙනවා. ඉතින් අපි බලමු ඊළඟ කීබෝඩ් එක. ඉතින් මේකත් Red Dragon බ්‍රෑන්ඩ් එකකින් එන full size mechanical keyboard එකක්. ඉතින් ඔයාලට පේන ඇති මේකෙත් විස්තර ටික දාලා තියෙනවා මේ වගේ. ඉතින් අපි යන් ඊළඟට තවත් අලුත් බ්‍රෑන්ඩ් එකකට. අලුත් නෑ මේක. ඉතින් ඔයාලට නම් ඉතින් අමගාන් කියන බ්‍රෑන්ඩ් එක තමයි මේක. ඉතින් මේකත් mechanical keyboard එකක්. ඉතින් මේක ඔයාලට wired keyboard එකක් විදිහට හම්බෙන්නේ. ඉතින් ඔයාලට පේන ඇති මේ විදිහට තියෙනවා. හරි
ඊළඟ කීබෝඩ් එකට ඉතින් මේක හම්බෙන්නේ ඔයාලට වයර්ලස් කීබෝඩ් එකක් විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති කීබෝඩ් එකේ විස්තර ටිකක් තියෙනවා. ඉතින් අපි බලමු පොඩ්ඩක් මේක අන්බොක්ස් කරලා. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා ඇති පොඩි යූසර් ගයිඩ් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තමයි ඔයාලට කීබෝඩ් එක එන්නේ. හරි ඉතින් අපි එහෙනම් මේක පැත්තකින් තියලා යමු අපේ ඊළඟ කීබෝඩ් එකට. හරි ඔයාලට මේක තමයි ඊළඟට හම්බෙන කීබෝඩ් එක. මේක ගොඩක් කලින් කීබෝඩ් එකට තලා ඉතින් ගොඩක් පොඩි කීබෝඩ් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේක අරව ෆේස් එකත් ඔයාලට හම්බෙන්නේ නැහැ. ඉතින් මේකත් ගොඩ හොඳ කීබෝඩ් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේ විදිහට තියෙනවා. හරි බලමු ඊළඟ කීබෝඩ් එක. මේකත් ඔයාලට වයර්ලස් එකක්. ඉතින් මේ කීබෝඩ් එක වයිඩ් කීබෝඩ් එකක්. මේ කීබෝඩ් එක වයිඩ් කීබෝඩ් එකක්. ඉතින් අපිට ඊළඟ කීබෝඩ් එක මෙන්න මේක ඔයාලට හම්බෙන්නේ වයර්ලස් කීබෝඩ් එකක් විදිහට. ඉතින් ඔයාලට පේනවා ඇති. හරි බලමු මේක අන්බොක්ස් කරලා පොඩ්ඩක්. හරි බලමු කීබෝඩ් එක එළියට අරගෙන. ඉතින් මේ වගේ තමයි ඔයාලට කීබෝඩ් එක හම්බෙන්නේ. බලමු පොඩ්ඩක් කීබෝඩ් එකට පස්සේ ඉතින් ටිකක් බරයි මේ කීබෝඩ් එක. ඉතින් ඔයාලට මේ තියෙන ඔන් ඔෆ් ස්විච් එකක් හම්බෙනවා. ඉතින් අපි බලමු මේක ඔන් කරලා නේද? ඔයාලට නැති ඔන් කරාට පස්සේ මේ විදිහට මේ RGB lightings ටික හරි අපි ඒක ඔෆ් කරලා බලමු ඉතින් අපේ අන්තිම කීබෝඩ් එක ගෙනත්. හරි ඉතින් අපේ අවසාන කීබෝඩ් එකට අපි යමු. ඉතින් ඔයාලට මේ හැම එකම ප්‍රයිස් සහ ඩීටේල්ස් මම වීඩියෝ එකේ යටින් දානවා. ඉතින් මේ හැම කීබෝඩ් එකක්ම ඔයාලට MD එකට ආවොත් බයි කරන්න පුළුවන්. ඉතින් මේකත් Red Dragon brand එකෙන් එන white keyboard එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේක කීස් වලට ඔක්කොම හැම එකකම ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට බැලුවදී පේනවා ඇති හැම කී එකක්ම මේක කස්ටමයිස් කරගන්න පුළුවන් මේ හැම කීබෝඩ් එකකම. ඉතින් වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක්. ඉතින් ඔයාලා මේ කීබෝඩ් වලින් එකක් හරි ඔයා පාවිච්චි කරන්න වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ එක්ස්පීරියන්ස් එක ගැනත් අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාලට මේ හැම කීබෝඩ් එකකම හෝමාගම තියෙන MD කම්පියුටර්ස් කට ආවොත් මේදී ගන්න පුළුවන්. ඉතින් හැම එකකම ප්‍රයිස් සහ ඩීටේල්ස් ඔක්කොම මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් එක්කම දාලා තියෙනවා. ඉතින් මොකද හිතෙන්නේ කියලා අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ ලයික් එකක් දාලා කීබෝඩ් එකක් ගන්න ඉන්න ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.